සියලුම දෙනාව ආයුබෝවන් කියලා පිළිගන්නවා. මේ වැඩසටහන මේ වගේ වැඩසටහනක් අපි සංවිධානය කරන්න කියලා හිතුවේ ප්‍රධාන වශයෙන්ම මෙහෙ නවසීලන්තේ ලංකාව වගේ දුර රටක ඉඳන් මෙහෙට ඇවිල්ලා සමහර කට්ටිය එක එක විදිහේ ප්‍රශ්න වලට මුහුණ පානවා. සාමාන්‍යයෙන් ඒ කියන්නේ වීසා ගැටලු වෙන්න පුළුවන්, පෞද්ගලික ආරවුල් වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් හින්දා මානසික සහනය මේ මානසික සහනය කොහොමද ලබා ගන්න කියලා. ඒවට මොනවද අපිට මෙහෙදි ලබා ගන්න පුළුවන් දේවල්, මනෝවිද්‍යාව උපදේශනය වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් මෙහෙදි මොනවද තියෙන රිසෝසස් කියලා දැනුවත් කරන්න තමයි අපි මේ වැඩසටහන සංවිධානය කරේ. සාමාන්‍යයෙන් දැන් ලංකාවේ නම් අපිට කවුන්සලර් කෙනෙක් හම්බෙන්න යන්න ඒ වගේ දේවල් ගොඩාක් මේ ඔප්ෂන්ස් තියෙනවා. නමුත් මෙහෙදි භාෂාව ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා බහුතරයක් කට්ටියට. අන්න ඒ මේ සිද්ධිය හින්දා තමයි අපි මේ වගේ දැනුවත් කිරීමේ වැඩසටහනක් කළා. ශ්‍රී ලංකන් කමියුනිටි එක මේ දැන් නවසීලන්තේ වර්ධනය වෙමින් පවතින ශ්‍රී ලංකන් කමියුනිටි එක මේ දැනුවත් කරන්න කියලා හිතුවේ. ඒ වගේම තමත් තවත් ලොකු දෙයක් තියෙනවා. මේ අද දිනේ විශේෂයෙන් වැඩ කරේ දෙමාපියන් දැනුවත් කිරීමේ මේ වැඩමුළුවට. මේක අපි එහෙම කරන්න හිතුවේ සාමාන්‍යයෙන් අපිව නම් පොඩි කාලේ පොඩ්ඩ බැරි වෙනකොට ගහලා ඒ වගේ එහෙම මේ ටොකු ඇනලා එහෙමනේ අපිව හදලා තියෙන්නේ. නමුත් මේ රටට ආවයන් පස්සේ එහෙම හදපු අපි මේ රටට ආවයන් පස්සේ අපි දන්නේ කොහොමද මේ රටේ ගහන්න එහෙම තහනන්නේ. අපිව හදපු විදිහට ළමයාව හදන්න බෑ. අන්න ඒ හේතුව හින්දාම තමයි එතකොට අපි ළමයාව අප්‍රෝච් කරන්නේ කොහොමද? මොනවද තියෙන දේවල් අපි රිසෝසස් අපි කතා කරන්නේ කොහොමද? ළමයෙක්ට අහුම්කම් දෙන්නේ කොහොමද? අන්න ඒ දේවල් ළමයෙක්ට තේරුම් ගන්නේ කොහොමද? අන්න ඒ වගේ දේවල් දැනුවත් කරන්න තමයි අපි මේ වැඩසටහන ප්‍රයෝජනෙට ගන්න හිතුවේ. මුලින්ම කියන්න ඕනේ මේ වගේ වැඩසටහනක් ප්‍රයෝජන මේ සංවිධානය කරනකොට අනිවාර්යයෙන්ම මූල්‍යමය සංවිධානය මේ සහයෝගයක් නැතුවම කරන්න බෑ. අපි විශේෂම ස්තුතියක් එක්ක මතක් කරන්න කැමති තැප්‍රොබේන් ෆයිනෑන්ස් ආයතනය දැන් වසර 5කට වඩා වැඩි කාලයක විශ්වාසයක් සමගින් ශ්‍රී ලාංකිකයින්ට සෑහෙන්න උදව් කරනවා. මූල්‍යමය ක්ෂේත්‍රයේ ඉදිරියෙන්ම ඉන්න ආයතනයක්. මෙතනදී කියන්න කැමති 2020 දී දිමුතු ලියනගේ මහත්මයා විසින් තමයි මේ තැප්‍රොබේන් ෆයිනෑන්ස් කියන සමාගම ආරම්භ කරලා තියෙන්නේ. ඒගොල්ලන් නිවාස ණය, රීෆයිනෑන්සිං, construction and development finance, investment loans, asset finance, ඒ වගේම ජීවිත රක්ෂණ full package එක තියෙන කම්පැනියක්. මේ සියලුම දේවල් සම්බන්ධයෙන් ලාංකිකයන්ට අනිවාර්යෙන්ම උදව් කරන්න සැදී පැහැදී ඉන්න ඔවුන්ගේ මේ ඔවුන් සමග ඉන්න ටීම් එක. ඔවුන් තමා සාමාන්‍යයෙන් මේ වගේ ප්‍රජා සත්කාරක ව්‍යාපෘතියකට හැමෝම උදව් කරන්න කැමති නෑනේ. මේ වගේ මේ හොඳ හිතක් තියෙන මිනිස්සු වෙන්න ඕනේ මේ වගේ දේවල් වලට. මොකද ඒගොල්ලන්ට ගේන් එකක් නැහැ. මේක තනිකර කමියුනිටි ප්‍රොජෙක්ට් එකක් හින්දා එහෙම වෙලා තිබියදී උදව් කරන්න මේ ඉදිරිපත් වීම සම්බන්ධයෙන් දිමුතු මහත්මයාට පුංචි අත්පොළ සන්නාදයක් ලබා දෙන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම තමයි අපිට තව ස්පොන්සර් කෙනෙක් විදියට ඉදිරිපත් වුණා කාංචනා කුලසිංහ මහත්මිය iVisaLaw කියන ආයතනයේ විධායක අධ්‍යක්ෂ. අවුරුදු 20කට වඩා වැඩි පළපුරුද්දක් තියෙන නවසීලන්තයේ මම හිතන්නේ ශ්‍රී ලාංකිකයෙක් විසින් ආරම්භ කරපු පරණම මේ ඉමිග්‍රේෂන් ඇඩ්වයිස් ෆර්ම් එක. ඒගොල්ලොත් අපිත් එක්ක අත්වල බැඳගත්තා. අපේ මැඩම්ව සර්ව ආසාව කට්ටියම ගෙන්නන මේ වීසා ස්පොන්සර් කරෙත් ඒගොල්ලන්ම තමයි. ඒකින්ද එතුමියටත් ස්තුතිවන්ත වෙනවා. මේ වෙලාවේදී මතක් කරන්න කැමතියි අද මෙතන හිටියේ නැති වුණත්. හරි අපි තවත් කල් යන්නේ නැතුව මේ වැඩසටහන ආරම්භ කරන්න මම කැමති අපේ රිසෝස් පර්සන් ඉස්සලම ස්ටේජ් එකට ගෞරවයෙන් ආරාධනා කරන්න කැමති ශ්‍රී ලංකා වෘත්තීය මනෝවිද්‍යා උපදේශකවරුන්ගේ සංගමේ සභාපති උපදේශක මනෝවිද්‍යාඥ ආචාර්ය භාග්‍යා අබේසිංහ මහත්මිය දැන් දවස් 3ෙම මේ අපිත් එක්ක එකතු වෙලා සෑහෙන දැනුමක් බෙදාගත්තා. ඔබතුමීට ගෞරවයෙන් ආරාධනා කරන්න කැමති වේදිකාව මතට පිවිසෙන්න කියලා. එතුමිය එනකම් පොඩි අත්පොළ සන්නාදයක් ලබා දෙන්න කියලා ඉල්ලන්න කැමතියි.
ඒ වගේම ඊළඟට මේ ඕගොල්ලන්ට හඳුන්වා දෙන්න කැමති ශ්‍රී ලංකාවේ අධ්‍යාපන දෙපාර්තමේන්තුව විසින් මේ ප්‍රධාන වශයෙන් අගමැතිතුමියගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කළා තියෙනවා මගහැරුණු පාඩම කියලා ව්‍යාපෘතියක්. එන්න මැඩම්. ඒ වැඩසටහනේ ටීම් හීරෝ සංවිධානයේ ප්‍රධාන සංවිධායක විදියට ශ්‍රී ලංකා ළමා අපයෝජන හා ළමා හා කාන්තා කාර්යාංශයේ කණ්ඩායම පොලිසිය දැනුවත් කිරීමේ ව්‍යාපෘති ඒ වගේම පාසල් මට්ටමින් පාසල් වලට කියලා දැනුවත් කිරීමේ ව්‍යාපෘතියක් යනවා මගහැරුණු පාඩම කියලා. ඒ මගහැරුණු පාඩම ප්‍රධාන සංවිධායක තමයි චතුරංග රාජපක්ෂ මහත්මයා. ඔබතුමාටත් ආරාධනා කරන්න කැමති වේදිකාව මතට පැමිණෙන ලෙස කරුණාකරලා අත්කොල සන්නාදයකින් පිළිගන්න. ඒ වගේම තාම මෙතෙන්ට පැමිණිලා නැති හසලක තුෂාර සංජීව කියන මහත්මයාත් තව ටිකකින් අපිත් එක්ක එකතු වෙයි දෙමාපියන් දැනුවත් කිරීමේ වැඩසටහනේදී. එතුමාත් ප්‍රවීණ මාධ්‍යවේදියෙක් ඒ වගේම වසර ගණනාවක එක්ස්පීරියන්ස් තියෙන මේ මාධ්‍යවේදියෙක්. ඊට අමතරව එතුමාත් වැඩ කළා තියෙනවා ලංකාවේදී නොගහ ළමයින් හදන විදිහ කියන මේ රාජ්‍ය නොවන සංවිධානයකින් සංවිධානය කරපු වැඩමුළුවේදී දේශකෙක් විදියට එතුමාත් ඉදිරිපත් වෙලා තියෙනවා. එතුමාව අපි මේකට එයා ලංකාවේ නම් ප්‍රසිද්ධ ස්ටෑන්ඩ් අප් කමීඩියන් කෙනෙක් විදියට. හැබැයි එයාව මේ වැඩසටහනට අපි එකතු කරගන්න හිතුවේ ස්ටෑන්ඩ් අප් කමීඩියන් කෙනෙක් විදියට නෙමෙයි. එයා තෙවැනි ඇසකින් හැම ප්‍රශ්නයක් දිහාම බලනවා. ඒ කියන්නේ අපි මේ ඕගොල්ලන් බලන විදියට නෙමෙයි එයා වෙන විදියකින් බලන්නේ. ඒක සමහර විට hina යන්න පුළුවන්. ඒක අපි බලමු ඊළඟ මේ ප්‍රෝග්‍රෑම් එකේදී. හැබැයි ඒ මේ බරට දෙයක් දෙනවට වඩා ඒ වගේ පොඩ්ඩක් ටොක්කක් කැනලා කියන්න අන්නේ වචන ටික එනවා එයාට. ඒක හින්දාම තමයි එයාව මේකට එකතු කරගන්න හිතුවේ. එතුමත් මේකට සහභාගී වෙයි. අපි මේ ප්‍රෝග්‍රෑම් එක අපි සංවිධානය කරලා තියෙන කොටස් දෙකක් විදිහට මුලින්ම දරුවන් සහ දෙමාපියන් එකට තියලා අපි පුංචි දැනුවත් කිරීමේ වැඩසටහනක් මේ ප්‍රසන්ටේෂන් එකක් එක්ක ලෑස්ති කරලා තියෙනවා. ඒකෙන් පස්සේ දරුවන්ගේ විවේක කාලය ලබා දීලා ඊට පස්සේ එතෙන්දී අපි කැමති දෙමාපියන්ට විතරක් අපි එළියේ මේ දරුවන්ට අපි වෙනම මේ ප්‍රෝග්‍රෑම් එකක් මෙතන ලෑස්ති කරලා තියෙනවා. දෙමාපියන් ටික විතරක් අපි එළියට එන්න කැමති. අන්න එතනින් පස්සේ තමයි අපි විවේකයෙන් පස්සේ පේරන්ටින් වර්ක්ෂොප් එක පටන් ගන්නෙ. මේ එහෙමනම් ඕගොල්ලන් සියලුම දෙනාව දැන් අපි ප්‍රධාන දේශනයට මේ ආරම්භ කරන්න මත්තෙන් භාග්‍ය මැඩම්ට මේ මයික් එක දෙන්න මත්තෙන් පුංචි දෙයකින් මම පොඩ්ඩක් වෙනස් විදියකට පටන් ගන්න කියලා හිතුවා. මේක මේ පොඩි ළමයෙක්ගේ ඇහෙන් ළමයෙක් ඉස්කෝලේ ගිහිල්ලා තව එයාගේම යාළුවෙකුට කියන ඇහෙන් තමයි මේ කවි පන්තිය ලියලා දෙන්නේ. ඒකෙදි කතා කරන්නේ අපි දෙමාපියන් වශයෙන් මොනවද ළමයින්ට දෙන්න ඕනේ කියන එක ගැන. මේ මම කවි තාලෙට කියන්න නම් දක්ෂ නැහැ. ඒකින්ද මම නිකන් කවිය කියාගෙන යන්නම්. මේ ඊට පස්සේ භාග්‍යම් මැඩම්ට මම මයික්‍රොෆෝනය යොමු කරන්නම්. මේ කවි පන්තියේ නම තමයි මාර වැඩේ ඊයේ උනේ කියලා. හරිද? මේ ඔන්න දැන් මේ ඒ දරුවා ඉස්කෝලේට ගිහිල්ලා ඉවර වෙලා මේ තමන්ගේ යාළුවෝ දෙතුන් දෙනෙක් වට කරගෙන කියනවා. ඊයේ පන්තිය ඇරිලා එනකොට ගෙදර අය සාලෙට වෙලා වෙනදා වාගෙම hina වෙනවා චිත්‍රපටියක් බලබලා. මොකුත් තේරුනේ නැතත් ඒ ගැන රූප හරි ලස්සන නිසා නිදිමතේ පැත්තකින් නිඳගෙන මාත් හිටියා බලබලා. හොඳම ටික උනේ ඊට පස්සේ. ඔන්න දැන් ළමයා කියන්නේ මේ හොඳම හරිය මොකද්ද උනේ කියලා. හොඳම ටික උනේ ඊට පස්සේ අම්මා දිව්වා නැගිටලා. ෂෝ එකේ සිටි අයියා ඇන්ටිව බදාගෙන ඉඹගෙන ගියා. ටික වෙලාවක් ඔහේ හිටියා තාත්තා මගේ ඇස් වහන්. ඇවිත් ටික වෙලාවක් බලන් ඉද්දී ඇවිත් තව අංකල් කෙනෙක් වෙඩි තියාගෙන යනවා පෙනුණා. මැරුණා එතනම හුඟ දෙනෙක්. තාත්තා ඔහේ බලන් හිටියා වැටෙන හැටි ඔලු කුඩු වෙලා.
මගේ ඇස් දෙක බැහුවේ නැතුව ඇති ඒකේ අවුලක් නැති නිසා මේ ළමයා හිතලා තියෙන විදිය. ළමයින්ට අපි මොනවද දෙන්නේ කියන දේ ගැන මට වඩා හොඳට භාග්‍ය අබේසිංහ මහත්මිය ඕගලන්ට කියලා දෙයි. ඔබතුමීට ආරාධනා කරන්න කැමති මැඩම් දෙමාපියන් අමතන ලෙසට. සුබෝදෑසනක් ප්‍රාර්ථනා කරනවා ඔබ සියලුම දෙනාට. විශේෂයෙන්ම ළමා මනෝවිද්‍යාව කියන ලෝකු විෂය කොටසක් ඇතුලේ පුංචිම පුංචි විෂය කරුණු එක්ක ප්‍රායෝගිකව දෙමව්පියන් විදියට අපි කොහොමද අපේ දෙමාපිය රටාවන් භාවිතා කරන්නේ කියන කාරණාව තුළ ඔබත් එක්ක මේ අදහස් බෙදා ගන්නට අපිට නවසීලන්තයට එන්නට ආරාධනා කිරීම සම්බන්ධයෙන් දැන් ඔබත් එක්ක ඉන්න ඔබේ හේතවතා ඒ වගේම අපි හඳුනාගන්නේ ඔහු මනෝවිද්‍යාව කියන විෂය ඉගෙන ගන්නට මෙහි ඉඳන් ඔන්ලයින් තාක්ෂණය හරහා මගේ විශ්වවිද්‍යාලය එක්ක සම්බන්ධ වෙනවා. ඉතින් මෙවැනි වැඩසටහනක් දැනට ශිෂ්‍යයෙක් මේ විදියට ක්‍රියාත්මක කිරීම පිළිබඳව ගුරුවරුන් විදියට අසීමිත සතුටක් තියෙනවා. මමයි චතුරංගයි එක මෙහෙට ආපු දවසේ ඉඳන් මේ වැඩසටහන පටන් ගන්නගෙන අද 3 වෙනි දවසේ මේ දවස් තුනේම අපි ඒ ගැන කතා කරා. අපි දෙන්න කතා කරා මේ සුරුගේ මේ වෙනුවෙන් තියෙන ඉන්වොල්ව්මන්ට් එක සහ මේ ගැන අපි එයාට උගන්වන විෂය එයා කොහොමද සමාජගත කරන්නට මහන්සි වෙන්නේ කියන කාරණාව ගැන. ඒ වගේම අද දවසේදී අපිට වෙනම කතා කරන්නට කොටසක් තියෙනවා. සාමාන්‍යයෙන් මේක ඕනම රටකට පොදුයි. ඒ තමයි ළමයින්ගේ ඉස්සරහා දෙමව්පියන්ට parenting styles ගැන අපි කතා කරන්නේ නැහැ. ඒක සයිකොලොජිස්ට් කෙනෙක් විදියට මම කියන්න ඕන මේක ආරම්භයක් නිසා මේ ඉන්ට්‍රොඩක්ෂන් සෙෂන් එකක් විදියට මට කතා කරන්න දුන්නට සාමාන්‍යයෙන් අපි දරුවෝ ඉස්සරහා දෙමව්පියන්ට දෙමාපියකරණය ගැන කියලා දෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේකේ පොසිටිව් නෙගටිව් අපේ කතා කරන ටොපික්ස් ඇතුලේදී දරුවෙකුට පුළුවන් ටක් ගාලා දැන් ඉන්න ළමයි හරිය ස්මාර්ට් මොන රටේ හිටියත් එයාලා ටක් ගාලා කැච් කරනවා. වැඩියෙන්ම එයාලට ඇඩ්වාන්ටේජස් තියෙන ඒවා තමයි කැච් කරන්නේ. ඒ කියන්නේ පොසිටිව් පේරන්ටින් ගැන කියනකොට ශාමරුනේ අම්මා මෙහෙමයිනේ තාත්තා මෙහෙමයිනේ කියලා හිතනවට වඩා නෙගටිව් පේරන්ටින් ගැන කියනකොට දැක්ක නේද ડોක්ටර් ආන්ටිත් කිව්වා ඔයාලා මෙහෙමයි you should change now එහෙම කියලා අටැක් කරන්න පටන් ගන්නවා මේගොල්ලෝ. එහෙම තමයි. ඉතින් ඒ හින්දා අපි පොදුවේ ගත්තහම මෙතන ඉන්න මේ පුංචි දුවල පුතාලටත් කියන්න තියෙන්නේ අපි මොන රටේ හිටියත් අපිට අම්මා තාත්තා එක්ක තියෙන බොන්ඩ් එක නැති වෙන්නේ නැහැ පුතේ. පේරන්ට්ස්ලටත් එහෙමයි. අපි ලංකාවේ අපේ චයිල්ඩ්හුඩ් එක ගත කරපු අය විදියට ඔයාලට කොහොමත් ඒ බෝඩ් එක තියෙනවා. ඒකයි තාමත් ඔයාලා ලංකාවේ ඉන්න පේරන්ට්ස්ලා එක්ක පුළුවන් උපරිමෙන් ඔයාලා කමියුනිකේට් කරන්න. මතක් කරන්නේ කතා කරන්නේ බලන්න යන්න හිතෙන්නේ. එයාලගේ දේවල් වලට ඔයාලට ඉන්වෝල්ව් වෙන්න හිතෙන්නේ. එහෙ මොන දේ වුණත් එහෙ ඉන්න පේරන්ට්ස්ලා කතා කරලා ඔයාලට කියන්නේ ඔය සිස්ටම් එක ඔය රිද්ම් එක අපිටත් එයාලව නිතරම මතක් වෙන්නේ ඒ අපේ චයිල්ඩ්හුඩ් එක ඒෂියන් කල්චර් එක ඇතුලේ තිබිච්ච නිසා. ඒකේ ගොඩාක් හොඳ දේවල් තියෙනවා. හැබැයි දැන් අපි මෙහි ඉඳගෙන අපේ දරුවන්ට අපේ මේ ජෙනරේෂන් එකට මේ චයිල්ඩ්හුඩ් එකේ මෙයාලා ඉන්නේ මේ වගේ රටක සහ මේ වගේ උපසංස්කෘතියක නිසා මම ඒ ගැන කතා කරන්න කැමති. එළියට ගියාට පස්සේ මම දන්නවා මේ පොඩ්ඩන්ට ටික ටික හරි සිංහල පුළුවන් කියලා. ඒ නිසා මට භාෂාව භාවිතය සම්බන්ධයෙන් ඒ වගේ කාරණාවලදී මෙතන සිංහල භාෂාවෙන්වත් ඇතැම් කාරණා ප්‍රකාශ කිරීමේ අයිතිය නැති වෙලා යනවා. මොකද මෙයාලට පුළුවන් ඒවා වටහා ගන්නට නිසා. මම හිතනවා මේ මම මේ බර සිංහල කියන්නේ එයාලට නොතේරෙන්න ඕන නිසා
නමුත් එයාලට ඔයාලා එක්ක කතා බහ ඇතුළේදී යාලා යම්කිසි ප්‍රමාණයක භාෂාව සිංහල භාෂාව ගැන යාලට කියන්නේ මොකක්ද කියන එක හරිය අවබෝධ කරගන්න පුළුවන් මෙයාලට සිංහලෙන් මේ මං කියන කාරණා. ඒ නිසා අපි එළියේදී ඒ ගැන වැඩිපුර කතා කරමු. පොදුවේ මට කියන්නට තියෙන්නේ හැම වෙලාවෙම දෙමව්පියන් සහ දරුවන් අතර තියෙන්න ඕන බැඳීම ඔයාලට හොඳ කමියුනිකේට් වෙන ඔයාලා කොච්චර බිසි වුණත් අපි කොච්චර බිසි වුණත් හැම වෙලාවෙම පේරන්ට්ස්ලා සහ දරුවන් අතර තියෙන්න ඕන හොඳ sannivedana ක්‍රම මාර්ග තියෙන්න ඕන. එහෙම නැති වුණොත් තමයි දරුවන්ට ප්‍රශ්න ඇති වෙන්නේ. especially චතුරාංග කතා කරයි child abuse ගැන එහෙම ගොඩක් වෙලාවට අපි child abuse කියන කාරණාවේදී ලංකාවේදී නම් තියෙන තත්ත්වය තමයි වැඩියෙන්ම කතා කරන්නේ sexual abuse එකක් වුණොත් තමයි that is child abuse කියන තැන ඉන්නේ. හැබැයි ඒක එහෙම නෙමෙයි. verbal abuse ඊට වඩා හරි ප්‍රබලයි. mental abuse ඊටත් වඩා ප්‍රබලයි. ඊට පස්සේ neglect. වැඩියෙන්ම වෙන්නේ child abuse වලදී sexual abuse එක නෙවෙයි තමන්ගේ ගෙදරම තමන්ගේ අම්මා තාත්තා නිසාම සමහර වෙලාවට verbal abuse එහෙම නැත්නම් neglect ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. ඒක වළක්ව ගන්න තියෙන හොඳම ක්‍රමය වෙන මොකුත් නෙමෙයි දරුවන් සහ දෙමව්පියන් අතර තියෙන හොඳ communication methods. අපි හැම වෙලාවෙම දරුවොත් මතක තියාගන්න ඕන ඔයාලට ඉන්න හොඳම best friends ලා විදියට කියන්න ඉන්නේ අම්මයි තාත්තයි. එතකොට ඔයාලා හැමදේම පුතේ අම්මයි තාත්තයි එක්ක තමයි මුලින්ම කියන්නේ. ඔයාලට මොකක්ද හිතෙන්නේ? ඔයාලට මොකක්ද දැනෙන්නේ? ඔයාලට මොකක්ද කරන්න හිතෙන්නේ? ඒක කමියුනිකේට් කරන්න ඕන මුල්ම දෙන්න අම්මයි තාත්තයි. හැමදේම අම්මටයි තාත්තටයි අපි කතා කරලා මේ ඔයාලා ඉන්න ඒජ් එකේදී කතා කරන්න ඕන. ඔයාලා ඉන්න ඒජ් එක හැම එකක්ම අම්මා තාත්තා එක්ක කතා කරන්න ඕන වයස. අම්මා තාත්තත් අර ඉසුරු ලස්සන පොයම් එකක් ගත්තා. අම්මා තාත්තත් පුළුවන් තරම් දරුවන් ඉස්සරහා ෆැමිලි කියන concept එකට. එහෙම නැත්නම් ආදරය ඒ කියන්නේ love, caring, kindness මෙන්න මේ කියන බේසික් දේවල් ටික දරුවෝ එක්ක හැමතිස්සෙම අපි කොච්චර කාර්යබහුල වුණත් අපිට එයාලට ටයිම් එකක් දෙන්න පුළුවන් නම් එයාලා අපිට ළඟ වෙන ප්‍රමාණය වැඩි. එතකොට අපි හැමතිස්සෙම උත්සාහ කරන්න ඕන මෙන්න මේ බැඳීම ඇතුලේ කමියුනිකේෂන් එරර්ස් තියාගන්නේ නැතුව පුළුවන් තරම් දෙපැත්තෙම හොඳ අවබෝධයකින් ලං වෙලා එකතු වෙලා කතා කරන්න. ඉතින් ඒක තමයි ඔයාලා හැමෝම දරුවන් දෙමව්පියන් එකට එකතු වෙලා ඔයාලගේ sannivedanaya හොඳින් තියාගන්න කියන එක තමයි මට පොදුවේ ඔයාලත් එක්ක කියන්න තියෙන ප්‍රධාන කාරණාව. මම දෙමව්පියන් එක්ක වෙනම කතා කරන්නම්. ඒ නිසා මම උසුරුට අවස්ථාව දෙනවා. මෙතන ඉඳන් ඉදිරියට අද මේ ෆෝරම් එකේ ඉතුරු වැඩ කටයුතු ටික කරගෙන යන්න. බොහොම ස්තුතියි.